දින කිහිපයකින් ආරම්භ වීමට නියමිත ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ ශ්‍රී ලංකා සංචාරය සම්බන්ධයෙන් ඕස්ට්‍රේලියානු එක් දින හා විසවිස නායක ආරොන් ෆින්ච් ඕස්ට්‍රේලියානු මාධ්‍ය වෙත ඕස්ට්‍රේලියාවේදී අදහස් දක්වමින් සිටියා. විශේෂයෙන්ම ඉන්දියාවේ සිට නැවත පැමිණ දින කිහිපයක් වන බබයි ඔහු පවසන්නේ IPL තරගාවලියේ සිට. ඒ වගේම IPL ශූරතාවයේ ජයග්‍රහණය කර ගුජරාත් ටයිටන්ස් කණ්ඩායමේ මැතිව් වේඩ් සිටිනවා. තවමත් ඔහු ඉන්දියාවේ බවත් ඔහු පවසනවා. ඒ වගේම ශ්‍රී ලංකා තරඟ සංචාරය සම්බන්ධයෙන් මාධ්‍යවේදීන් විමසා සිටියා. එහිදී ෆින්ච් පවසන්නේ කොළඹ හා මහනුවර තනතිරු එකින් එකට වෙනස් බවත් එම තනතිරු වලට හැඩ ගැසිය යුතු බවත් අරොන් ෆින්ච් මාධ්‍යවේදීන් හමුවේ පැවසුවා. කෙසේ වෙතත් කණ්ඩායමේ සංයුතිය පිළිබඳව තවමත් හරියාකාරව තීරණය කර නොමැති බවත් දඟපන්දු යවන්නන් දෙදෙනෙක් හෝ වේග පන්දු යවන්නන් තිදෙනෙක් භාවිතා කරනවාද යන්න අදාළ දිනේදී හෝ අදාළ තරගාවලියේදී තීරණය කරන බව තමයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. කෙසේ වෙතත් එවැනි පසුබිමක් තුළ විවිධ හැකියාවන්ගෙන් සමන්විත කණ්ඩායමක් සමග ඉදිරි ලෝක කුසලානයටද යා හැකි බව ඕස්ට්‍රේලියානු නායකයා එහිදී පවසා සිටියා. කෙසේ වෙතත් ඕස්ට්‍රේලියානු නායකයාට ශ්‍රී ලංකාවේ තනතිලි පිළිබඳව මනා දැනුමක් ඇති බව නම් ඔහුගේ අදහස් වලින් පෙනී යනවා. ජූනි 7 වෙනිදා එනම් තව දින කිහිපයකින් ඕස්ට්‍රේලියානු සංචාරයේ විසවිස තරගාවලිය ආරම්භ වීමට නියමිතයි. 7 වෙනිදා සහ 8 වෙනිදා පිටපිට විසවිස තරඟ දෙකක් පැවැත්වෙනවා. ඒ තරඟ දෙකම ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ පැවැත්වෙන්නේ. ඉන් අනතුරුව පල්ලේකැලේ ක්‍රීඩාංගණයේ තෙවන තරඟයේ 11 වෙනිදා පැවැත්වීමට නියමිතයි. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන් දැනගන්න.